හායි කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම වින් ප්ලයි YouTube channel එකට. ඉතින් මගේ පිටිපස්සෙන් තියෙන ලොකුම ලොකු ස්ටැචු එක දැකපු මම ඔයාලා ගොඩ දෙනෙක් දන්නා මම අද ඇවිල්ලා ඉන්නේ කොහෙටද කියලා. ඉතින් මේ තමයි Malaysia one of most beautiful and most famous travel destination Batu Cave. ඉතින් මම මේ ඉන්නේ ලස්සනම ලස්සන ඒ වගේම අවුරුදු මිලියන ගානක අතීතයක් තියෙන ඉතිහාසයක් තියෙන බතු කේව්ස් වල ඔයාලට මේ දකින්න හම්බ වෙන මුර්ගන් ස්ටැචු එක ගොඩනගලා තියෙන්නේ 2006 අවුරුද්දේදී. ඒ වගේම ඔයාලා දන්නා මුර්ගන් දෙවියෝ කියන්නේ ශිව දෙවියන්ගේ පාර්වතී දේවියගේ පුතා. ඉතින් ඒ වගේම මේ පිළිමය තමයි ලෝකේ තියෙන දෙවෙනිට උසම මුර්ගන් පිළිමය. ඒ වගේම මේක බතු කේව්ස් වල ලෑන්ඩ්මාර්ක් එකක් කිව්වොත් නිවැරදි. මොකද ලෝකෙ පුරාම ඉන්න සංචාරකයෝ මෙතනට එනවා මේ මුර්ගන් ස්ටැචු එක ගාව ෆොටෝස් ගන්න වීඩියෝස් ගන්න. මොකද ඒ තරමට මේක හරිම ප්‍රසිද්ධයි. ඒක ඔයාලට දැක ගන්න පුළුවන් රත්තරන් පාටට ආලේප කරලා තියෙන ලස්සන මුර්ගන් ස්ටැචු එක. ඉතින් බතු කේව්ස් ටෙම්පල් එකට යන්න නම් මට මේ තියෙන පඩිපෙළි ටික ඔක්කොම නගින්න වෙනවා. ඉතින් මෙතන හරියටම තියෙනවා පඩිපෙළි පඩි 272ක්. මට තියෙන ඉතින් අද පොඩි චැලෙන්ජ් එකක්. ඒක තමයි මේ පඩි 272 බ්‍රේක් එකක් ගන්න දුව නගින එක. ලේසි චැලෙන්ජ් එකක් නන් නෙමෙයි. කමන්නේ අපි කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. let's go. මගේ චැලෙන්ජ් එක පටන් ගත්තා ඔන්න. ඉතින් ලේසි චැලෙන්ජ් එකක් නෙමෙයි. සමහරකට ඔයාලට මාව පේන්නෙත් නැතුව ඇති. ඉරව්වේ තරම්ම ටිකක් සැරයි. අපි බලමු මට කරන්න පුළුවන් වේද කියලා මේක. අන්තිම පඩිපෙළ ටික තමයි නගින්නේ. විනාඩි 3යි තප්පර 45යි. හොඳට මහන්සි. ඔව්. Yeay! අන්තිමේදී මම මගේ චැලෙන්ජ් එක වින් කළා. බතු කේව්ස් රීච් කළා. එහෙනම් මම අන්තිමට මගේ චැලෙන්ජ් එක වින් කළා. හැබැයි හරිම මහන්සියි. මොකද පඩි 272ක් මම හිතන්නේ විනාඩි 3යි තප්පර 50ක් වගේ ඇතුළත මම නැග්ගා. නවතින්න නැතුව නගිනවා කියන එක හරිම අමාරුයි. මොකද ගොඩක් කාලයකට පස්සේ මේ වගේ ඇක්ටිවිටි එකක් කළේ. ඉතින් ගොඩක් ලස්සන views එකක් තියෙනවා. මට මේ වලට පෙන්වන්න විදිහක් නැහැ මම උඩට එනකොට. මොකද මම හරි අමාරුයි තමයි බැලන්ස් කරගෙන පඩි ටික එක ළඟ තියෙන්නේ. ඒක බැලන්ස් කරගෙන මගේ මූණ සමහර වෙලාවට පේන්නෙත් නැහැ. සෙල්ෆි ස්ටික් එකයි මගේ ෆුට්ස් ඔක්කොම බැලන්ස් කරගෙන මම උඩට ආවේ. ඉතින් මම පහළට යනකොට ඔයාලට පෙන්වන්න මේ ලස්සන view එකේ වගේම හැම දෙයක් ගැනම මම පෙන්වන්න. ඉතින් ඊට කලින් දැන් අපිට බලන්න පුළුවන් අවුරුදු මිලියන 400ක් පරණ මේ බතු කේව් ගුහාව ටෙම්පල් කේව් එක ඉතිහාසය ගොඩක් දේවල් ගැන මම ඔයාලට කියන්නම්. අපි ගිහින් බලමු ටෙම්පල් කේව් එකේ ඇතුළට. ඉතින් ඔයාලා මේ දකින්නේ අවුරුදු මිලියන 400ක් තරම් පරණ ඉතිහාසයක් තියෙන බතු කේව්ස් වල ටෙම්පල් කේව් එකේ ඇතුළ මෙතන තමයි මුර්ගන් දේවාල හැම දෙයක්ම පිහිටලා තියෙන්නේ. ඉතින් අවුරුදු මිලියන 400ක්
කොහොමද මිලියන 400ක් තරම් ඈත කාලෙක ඉඳලා මේක මේ තරම් පරිස්සම් වෙලා තියෙන්නේ. හරි මං කියලා දෙන්නම් ඔයාලට ඒක ගැන. ඉතින් මේ බතු කේව්ස් මේ ගුහා පද්ධතිය සම්පූර්ණයෙන්ම නිර්මාණය වෙලා තියෙන්නේ හුණුගල් වලින්. ඔයාලා දන්නවා හුණුගල් කියන්නේ කාදනයට හොඳින් ඔරොත්තු දෙන පාෂාණයක්. ඉතින් ඒ නිසාම තමයි මේක අවුරුදු මිලියන ගාණක් මේ විදිහට ආරක්ෂා වෙලා තියෙන්නේ. අවුරුදු මිලියන ගාණාවක් තිස්සේ වැටෙන වර්ෂාව ඒ වගේම අවුව හුළඟ හැම දෙයකටම ඔරොත්තු දීලා තමයි අද අපි මේ දකින ස්වරූපේ නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඉතින් විද්‍යාඥයෝ කියන විදිහට මේ තියෙන උමං හැම දෙයක්ම හැදිලා තියෙන්නේ මේ හුණුගල් පද්ධතිය හරහා වතුර ගලාගෙන ගිහිල්ලා පොඩි කාලයක ඉඳන් නෙමෙයි අවුරුදු මිලියන ගණනාවක් තිස්සේ වතුර ගලාගෙන ගිහිල්ලා තමයි මේ විදිහට මේ උමං මාර්ග නිර්මාණය වෙලා තියෙන්නේ. මේ තමයි ටෙම්පල් කේව් එක ඇතුලේ ඉදි කරලා තියෙන මුරුගන් දේවාලය. මේක ඉදි කරලා තියෙන 1891 අවුරුද්දේදී. ඉතින් බතුකේස් වලට ආවොත් ඔයාලට අනිවාර්යයෙන්ම එන්න පුළුවන් මුරුගන් දේවාලය ඇතුළට. How are you? Where are you from? I'm from Taiwan. Okay, my name is Praveen. Your name? Oh, you can call me Ellie. Alice. So how long you stay here, Malaysia? How long? This is third day. Third day. Yeah. I traveled here for 4 days. 4 days. Yeah. So after that, where you go? Hmm? After Malaysia, where you want to go? Where you plan to go? Oh, go back. Go back to Taiwan. Oh, so how you feel about Batu Caves? This everything is so fresh to me. Yeah, it's first time I've been. Oh, this is here. first time. Yeah, Oh, yeah. this is my second time. Oh, I came here alright. before 3 years. Thank you. Bye. Okay. Thank you. ඔයාලට මේ දකින්න හම්බ වෙන්නේ ස්ටැලැක්ටයිට් ඒ වගේම ස්ටැලැග්මයිට් එකතු වෙලා හැදිලා තියෙන බතුකේව් ගුහා සංකීර්ණය. මම මේ අත තියන්නේ ස්ටැලැක්ටයිට් එකකට. ඒ කියන්නේ සිවිලමේ ඉඳලා පහළට එල්ලිලා තියෙන එකකට. එතකොට අපි ස්ටැලැග්මයිට් කියන්නේ මේ විදිහට පොළවේ ඉඳලා උඩට වර්ධනය වෙච්ච. ඉතින් දැන් මම පල්ලට බහින්නයි හදන්නේ. අපි ටෙම්පල් කේව් එකේ හැම තැනක්ම දැක්කා, කෝවිල දැක්කා, පූජාවක් කරන හැටි දැක්කා. දැන් අපි පල්ලට බහිමු. බහින ගමන් මම ඔයාලට පෙන්වන්නම් view එක කොහොමද කියලා. මොකද මට උඩට එනකොට ඔයාලට කිසි දෙයක් පෙන්වන්න බැරි වුණා. මොකද මම challenge එක win කරන්න තමයි උඩට ආවේ. ඉතින් දැන් පල්ලට බහින ගමන් මම ඔයාලට පෙන්වන්න city view එක කොහොමද කියලා. ඉතින් මට ලොකු චැලෙන්ජයක් වුණාට පඩි 272 නගින එක ඔයාලට පේනවා. ඇතුලේ වෙළඳාම් කරන අය එයාලගේ බඩු අරගෙන උඩට නගින හැටි. ඉතින් ලොකු බරක් ඔළුවේ තියාගෙන හරි පහසුවෙන් එයාලා උඩට යනවා. ඒක ඉතින් පළපුරුද්ද තමයි. ඔය දැන් පේන ඩාර්ක් කේව් එක මම ඔයාලට මුලින්ම කිව්වා බතු කේව්ස් වල මෙයාලා දැනට කේව්ස් 20ක් විතර වාගෙන තියෙනවා කියලා. ඉතින් ඒකෙන් 4ක් තමයි ප්‍රධාන වශයෙන් භාවිතා වෙන්නේ. අපි මුලින්ම ගියා ටෙම්පල් කේව් එකට. ඉතින් ගොඩක්ම ඉන්ටරෙස්ටිං තැනක් තමයි මේ ඩාර්ක් කේව් එක. මේ තියෙන එන්ට්‍රන්ස් එක. හැබැයි
unfortunately මට යන්න විදිහක් නැහැ මොකද යාලා ක්ලෝස් කරලා තියෙන්නේ. එහෙනම් අපි යමු බතුකේව්ස් වල තියෙන තවත් ලස්සනම කේව් එකක් බලන්න. මේක තමයි කේව් විලා එක. මේක මුලින්ම හැඳින්වුවේ ආර්ට් ගැලරි කේව් එක එහෙම නැත්නම් මියුසියම් කේව් එක කියලා. ඉතින් අපි ඇතුළට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඔනේ නම් මම ටිකට්ස් ගත්තා. ටිකට් එකක් රින්ගිට් 10ක් වෙන්නේ. එතකොට බබලට ෆ්‍රී. මං හිතන්නේ අවුරුදු 5න් ඉහළ වගේ මේගොල්ලෝ රින්ගිට් 5ක් charge කරනවා. ඉතින් ටිකට් ගත්තා අපි ඇතුළට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා කේව් විලා එක. ඔයාලට දකින්න පුළුවන් සම්පූර්ණයෙන්ම පිරලා ඉන්නේ මාළුන්ගෙන්. මං හිතන්නේ ඉඩක් නැහැ අනිත් එක්කෙනාට යන්නවත් ඒ තරමටම පිරලා ඉන්නවා. හරිම ලස්සනයි. අමුතුම විදිහේ දොරක් තියෙන අපිට ඇතුළට යන්න. කතාන්දර ගොඩක් තැමිල් වලින් ඒ වගේම ඉංග්‍රීසි වලිනුත් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් කේව් එක දෙපැත්තෙම අපිට බලන්න පුළුවන් මේ විදිහට හින්දු දේව කතා නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේක මැලේසියාවේ ආදිවාසීන් විසින් එයාලගේ නිවාස විදිහට වාසස්ථාන විදිහට තමයි මුල්ම කාලේ පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් පසු කාලීන ඉතිහාසය ගැන කතා කරද්දී 1860 ගණන් වලදී බ්‍රිතාන්‍ය ජාතිකයෝ මැලේසියාව අත්පත් කරගෙන ඉන්න කාලේ මෙහි ඉඳපු චීන පදිංචිකාරයෝ පාවිච්චි කළා. ඒගොල්ලෝ යොදාගෙන මේක කැණීම් කරලා තියෙන පොහොර ලබා ගන්න. ඒගොල්ලන්ගේ වැවිලි කර්මාන්තයට අවශ්‍ය පොහොර ලබා ගන්න. ඉතින් පොහොර විදිහට මොනවද මෙහෙ ලබා ගන්න පුළුවන්? ඒ තමයි වවුල් බෙටි. මේක හරියටම වවුල් ගුහාවක්. ඉතින් මේකෙන් ලබා ගන්න වවුල් බෙටි වලින් ඒගොල්ලන්ගේ වැවිලි කර්මාන්ත දියුණු කරගත්ත ඒ කාලෙදී. ඊට පස්සේ 1878 අවුරුද්දේදී ඇමරිකානු ජාතික පරිසරවේදියෙක් වෙච්ච විලියම් හෝනාඩේ එයා තමයි මේක බටහිර ලෝකයට විවෘත කළේ. එයා මෙතනට ඇවිල්ලා ඩොකියුමන්ටරි එකක් කරලා බටහිර ලෝකයට මේක ගැන තියෙන අවධානය යොමු කළා. ඉතින් ඔයාලා දන්නවා බතු කේව්ස් ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ හින්දු ජාතිකයින්ගේ ආගමික ස්ථානයක් විදිහට. ඉතින් එයාලගේ ආගමික ස්ථානයක් බවට පත් වුණේ කොහොමද මේක? ඉතින් ඒක වෙන්න මුල්ම අඩිතාලම දැම්මේ කේ තම්බුසාමි. 1800 දශකයේ අගභාගයේදී එයා තමයි මුලින්ම මෙතනට ඇවිල්ලා යාඥාවන් ප්‍රේස් කරන්න පටන් ගත්තේ. ඒ වගේම එයාගේ අනිත් යාළුවෝ එයාගේ හිතවත්තු හැමෝම එකතු කරගෙන මෙතන යාඥා කරන්න පටන් ගත්තා. හැමෝටම කතා කළා මෙතෙන්ට අපි යමු. මෙතන අපි යාඥා කරමු කියලා. ඉතින් එයාගේ උත්සාහයත් එක්ක 1891 අවුරුද්දේදී අපි කලින් දැකපු මුරුගන් දේවාලය ඉදි වුණා. ඊට පස්සේ 1892 අවුරුද්දේදී පළවෙනි තයිපසුම් උත්සවය බතු කේව්ස් වල පැවැත්වුවා. ඉතින් තයිපසුම් උත්සවය ගැන වෙනම කල්චර් එකක්. එදාට ලෝකෙ වටෙන්ම මිනිස්සු ලක්ෂ ගණන් මිලියන ගණන් බතු කේව්ස් වලට එනවා. එදාට බතු කේව්ස් එනවා කියන ගණන් එච්චර ලේසි දෙයක් නෙමෙයි. ඉතින් කොහොම හරි 1920 අවුරුද්දේදී බතු කේව්ස් වලට ටෙම්පල් කේව් එකට නගින්න ලී වලින් පඩිපෙලක් හැදුවා.
හැබැයි ඒක අනාරක්ෂිත ඒ වගේම කල් පවතින්නේ නැහැ. ඒක නිසා 1940 දී ඒක කොන්ක්‍රීට් වලින් ප්‍රසංස්කරණය කරලා නැවතත් හැදුවා. හැබැයි අද අපි මේ දකින වර්ණවත් දේදුණු පාට පඩිපෙළ නිර්මාණය කළේ 2018 දී. ඒ කියන්නේ කොන්ක්‍රීට් වලින් හදලා තිබිච්ච පඩිපෙළ එයාලා දේදුණු පාටෙන් වර්ණවත් කළා 2018 අවුරුද්දේ. ඔයාලට දකින්න හම්බ වෙනවා බුදුහාමුදුරුවන්ගේ පිළිරුවකුත් අපිට දකින්න පුළුවන් මෙතනදී. ඉතින් මේ ඔයාලට පේන තැනත් හරිම විශේෂ තැනක්. මේ ගුහාව ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බතු කෙස් වලට ආවේනික ඒ වගේම මැලේසියාවේ ඉන්න ගොඩාක් විෂ ඒ වගේම ගොඩක් ලොකු සර්ප විශේෂ ගණනාවක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉබ්බෝ විවිධාකාර සතුන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඇතුළ මේක වීඩියෝ කරන්න බෑ. ඒක නිසා මට ඔයාලට ඇතුළ පෙන්වන්න විදියක් නැහැ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් බතු කෙස් වලට ආවොත් අනිවාර්යෙන් ගිහින් බලන්න. ඔයාලට ෆොටෝස් ගන්න පුළුවන්. ඒ සතුත් එක්ක ඒ වුණාට මට ඇතුළේ වීඩියෝ කරන්න තහනම්. ඒක නිසා මම ඔයාලට මේ විදිහට පෙන්නනවා. අනිවාර්යෙන් ආවොත් එහෙම ගිහින් බලන්න. ඉතින් මේ කෙව් විලායක යාලා වෙන් කරලා තියෙන්නේ හින්දු ජනප්‍රවාදයේ එන දේව කතාවලට. හරිම ලස්සනයි. ඔයාලට ආවොත් බලා ගන්න පුළුවන්. අමුතුම ෆීලින් එකක් දැනෙන්න ඇතුළට ආවට පස්සේ. ඉතින් අපේ ලංකාවේ පන්සල් වලට ගියාට පස්සේ තියෙන පිළිම චිත්‍ර ඒ වගේ තමයි. එයාලගේ දේව කතා හරි ලස්සන නිර්මාණය කරලා තියෙනවා. මෙන්න මේ විදිහට කේව් විලායකය ඇවිදගෙන යනවා. බලලා ඉවරයක් කරන්න බෑ. ඒ තරමට හරිම ලස්සනයි. සමහර විට මගේ වොයිස් එක ක්ලියර් විදිහට ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද ලස්සන වතුර පාරක් තියෙනවා මෙතනින් එහා පැත්තේ. ඔන්න එහෙනම් අපි ආවා බත් කේව්ස් වල අන්තිමම කේව් එක බලන්න. ඒ තමයි රාමායන කේව් එක. ඉතින් මේක තියෙන එන්ට්‍රන්ස් එක ගාවමයි. එන්ට්‍රන්ස් එකේම වම් පැත්තේ තමයි මේක තියෙන්නේ. ඉතින් මුලින්ම උනත් මේකට යන්න පුළුවන්. ඒත් මම මුලින්ම ටෙම්පල් කේව් එකට ගිහිල්ලා අවුව වැඩි වෙන්න ඉස්සෙල්ලා ටෙම්පල් කේව් එකට ගිහිල්ලා අන්තිමට තමයි ආවේ රාමායන කේව් එක බලන්න. ඉතින් ඔයාලට මුලින්ම දකින්න පුළුවන් මෙතන හනුමන් පිළිමයක් තියෙනවා. අඩි 49ක් උස. එහෙනම් අපි ඇතුළට ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. රාමායන කේව් එක ඇතුළේ. ස්කෝ. ටිකට්ස් ගන්න ඕනි. හවුස් ටිකට් children please sir. ටිකට්ස් වල බලා ගන්න පුළුවන්. ඇඩල්ට්ස් ලට රින්ගිට් 15යි. ඒ වගේම children's ලට free. මම ටිකට් ගත්ත එහෙනම් අපි ඇතුළට ගිහලා බලමු රාමායන කේව් එක ඇතුළේ මොනවද තියෙන්නේ. Thank you so much. Welcome ma'am. This is the cave.
ඉතින් රාමායන කියව එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහේ පොඩි පොඩි උමගවා. ඉතින් අවුරුදු මිලියන ගණනාවක් තිස්සේ වතුර ගලාගෙන ගිහලා තමයි මේවා නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් හරි අමුතුම පිළින්නයක් තමයි දැනෙන්නේ ඇතුළට යනකොට. ඒ වගේම එළිය තිබිච්ච රස්නේ ඇතුළේ දැනෙන්නේ නැහැ. හරිම කූල්. ඉතින් ඔයාලා මේ දකින්නේ තවත් ගොඩාක් ප්‍රසිද්ධ පිළිමයක් තමයි. මේක ගොඩක් අය දන්නවා. මේ තමයි කුම්භකරණ. ඉතින් කුම්භකරණ කිව්ව ගමන් ඔයාලා හොඳටම අහලා පුරුදු වචනයක්. අපි ටිකක් වැඩියෙන් නිදා ගන්නකොටත් අපිට කුම්භකර්ණය කියලා කියනවනේ. ඉතින් කවුද කුම්භකර්ණ කියන්නේ? කුම්භකර්ණ කියන්නේ රාවණ රජතුමාගේ සහෝදරයා. ඉතින් එයා නිදාගෙන තමයි ඉන්නේ. ඔයාලට පේනවනේ. එයාව අවදි කරවන්න හොරණෑ ගහනවා, තාලම්පට ගහනවා, වීණෑ පිඹිනවා, හැම දෙයක්ම කරනවා. ඉතින් ඇයි මෙයාට මෙහෙම වෙලා තියෙන්නේ? ඇයි මෙයා මෙහෙම නිදාගෙනම ඉන්නේ? ඉතින් ඒකට හේතුව තමයි හින්දු දේව කතාවල එන විදිහට යාඥා උත්සවයක් අතරතුරදී ඉන්ද්‍රාසම කියන වචනය වෙනුවට මෙයාටින් කියවිලා තියෙනවා නිද්‍රාසම කියලා. ඉතින් ඒ වචනය වෙනුවට ඒ කියපු වචනය වෙනුවෙන් මෙයාට දේව සාපයක් උරුම වෙලා තියෙනවා. ඒ දේව සාපය තමයි අවුරුද්දේ මාස 6ක් මේ විදිහට නිදාගෙන ඉන්න එයාට සිද්ධ වෙනවා. ඒ වගේ මාස 6ට එක දවසක් නැගිටලා ආයම සැරයක් නිදාගන්න එක තමයි මෙයාට කරන්න වෙලා තියෙන්නේ. ඉතින් ඒ සාපය ඇති. ඉතින් දේව කතාවල තවදුරටත් එනවා මෙයාට වචනේ එහෙම වරදින්න හේතුව තමයි සරස්වති දේවියෝ විසින් තමයි මෙයාට වචනය වරද්දන්න කටයුතු කළේ කියලා. ඒ කියන්නේ එයාගේ අතින් ඒ වචනය වැරදි විදිහට පිට වෙන විදිහට ඒක නිර්මාණය කළේ යම් අවස්ථාවක් නිර්මාණය කළේ එහෙම වචනයක් පිට වෙන සැලසුවේ සරස්වති දෙවියෝ කියලා තමයි කතාවල දේව කතාවල සඳහන් වෙන්නේ. ගොඩක් වෙලාවට ඔයාලට මගේ වොයිස් එක හරි ක්ලියර් විදිහට ඇහෙන එකක් නෑ. මොකද ලොකු වතුර පාරවල් ගලාගෙන එනවා කේව් එක ඇතුලේ. ඔයාලට දකින්න පුළුවන්. මෙතන උඩට යන්න පුළුවන්, ඇවිදගෙන යන්න පුළුවන්. උඩට ඇවිදගෙන ගියොත් ඔයාලට බලන්න පුළුවන් වතුර පාරවල් ගලාගෙන එන විදිහ. ඉතින් උඩට නැගගෙන යන ගමන් මම පොඩ්ඩක් වාඩි වෙනවා ඔයාලත් එක්ක කතා කරන්න. ගොඩක් ක්ලියර් විදිහට මගේ වොයිස් එක ඇහෙන එකක් නෑ. මොකද මේ ගලාගෙන යන වතුර පාර ඒ තරම්ම ලොකු ශබ්දයක් එක්ක තමයි ගලාගෙන යන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් හරිම ලස්සන හරිමම වෙනස්ම ෆීලින් එකක් තමයි දැනෙන්නේ මෙතනට ආවට පස්සේ. අවුරුදු මිලියන 400ක ඉතිහාසයක් තියෙනවා කියන එක අහලා තිබුණාට දැන් තමයි මට හොඳටම දැනෙන්නේ. මේ හුණුගල් ඒ වගේම මේ පද්ධතිය පිහිටලා තියෙන විදිහ ඒ හැම දෙයක්ම උඩට යනකොට තමයි හරි ලස්සනට දැනෙන්නේ. ඉතින් එතන එයාලා ගයිඩ් කරන කෙනෙක් මාත් එක්ක කතා කළා. එයා කිව්වා තවත් දුරට යන්න පුළුවන් කිව්වා. එයා කිව්වා මේ තියෙන්නේ ඇත්තටම ගොඩක්ම හොඳින් ආරක්ෂා වෙලා තියෙන හරියලු. ඉතින් මේ හරිය තමයි ගොඩක්ම හොඳින් ආරක්ෂා වෙලා තියෙන්නේ. බතු කේව්ස් වල හරියටම අවුරුදු මිලියන 400ක ඉතිහාසයක් තියෙනවා කියන එක ප්‍රූෆ් කරන්න පුළුවන් විදිහේ ස්ථානයක් තමයි මේක. මේ පොළව, මේ බිත්ති, මේ හුණුගල් හැම දෙයක්ම දැක්ක ගමන් ඔයාලට තේරෙයි. ඉතින් පොඩ්ඩක් අමාරුයි ඇවිදගෙන යන්නත් පොළව. වලවල් තියෙනවා. මේ ඔයාලට පේනවද මේ? වතුර ගලාගෙන ගිහිල්ලා කාදනය වෙලා හරි ලස්සනට ඉතුරු වෙලා තියෙන හුණුගල්. තවමත් සිරාවේ විදිහටමයි. ගිහලා බලමු තවදුරටත් කොච්චර දුරකට අපිට යන්න පුළුවන්ද කියලා. හරි මේක තමයි එහෙනම් අවසානය. මෙතනින් එහාට යන්න බෑ. මෙතන ප්‍රේයර්ස් කරන්න පුළුවන් කියලා තමයි එයා මට කිව්වේ.
එතකොට ඔව් මේ ස්ථානය මොකක් හරි වැදගත් ස්ථානයක් වෙන්න ඕනි. ඉතින් යාළුවා ප්‍රයස් කරන් තමයි මේ ස්ථානය වෙන් කරලා තියෙන්නේ. හරිම ලස්සනයි ඇත්තටම. නිකන් ජුරාසික් යුගයට ආවා වගේ මට නිකන් ෆීලින් එකක් දැනුනේ. මොකද මේ වගේ තැනකට කලින් ඇවිල්ලා නැහැ. මුලින් ආවත් බතු කේව්ස් වලට මම මෙතනට ආවේ නැහැ. ඉතින් මෙතන හරිම වෙනස්. මොකද කියනවා නම් මෙතන ගොඩක්ම ඉතිහාසයක් තියෙනවා කියන එක දැක්කම ගොඩක් දුරට ඒක දැනෙනවා. ඉතින් මෙතන ටික රස්නේ අපි ආයෙ පහලට ගිහිල්ලා රාමායන කේව් එකේ තවත් විස්තර බලමු. තවත් පඩිපෙළියක් තියෙනවා. අපි ගිහිල්ලා බලමු. ඒකෙත් උඩටම නැගගෙන ගිහිල්ලා බලමු මොනවද බලන්න තියෙන්නේ කියලා. මොකද එක තැනක්වත් මිස් කරගන්න හිතෙන්නේ නැහැ. ඔක්කොම හැමතැනම ඔයාලට පෙන්වන්න තමයි මම try කරන්නේ පරිමේ. හරි මහන්සි. ඒ වුණාට අපි පඩිපෙළ තියෙන විදිහ ටිකක් හරි අමාරු නගින්න. ඔව්. හැමතැනම දියසීරාව තියෙනවා. ඔයාලට දැක ගන්න පුළුවන් උමං කුළුණු කියන දේවල් හරි ලස්සනට පරිස්සම් වෙලා තියෙනවා. Hi. How are you? Fine. What god is that? God is Shiva. God Shiva. Oh. Okay. Thank you. හැමතැනම ගයිඩ්ලා ඉන්න අපිට යාළගෙන් අහගන්න පුළුවන්. එයා මට කිව්වා ශිවලිංගම් එක ඒ වගේම ගණපති දෙවියන්ට පූජා කරන තැන හැම දෙයක්ම මේක ඇතුලේ නිර්මාණය කරලා තියෙනවා කියලා. ඉතින් මේ රාමායන කේව් එකෙන් පිට වෙන තැන එයාලා නිර්මාණය කරලා තියෙනවා the final battle කියලා. මේ රාවණ රත්තුමා එයාගේ හමුදාව මෙහෙ වගේ ඉස්සරහට යන එකයි. මට ඇහෙනවා ටුවරිස්ට්ලාට මේ ටුවර් ගයිඩ්ස්ලා එයාලා එක්ස්ප්ලেইন කරන මේ ස්ටෝරි එක ගැන. ඉතින් අපිට නම් හරි පැමිලියර්. අපි දන්නවා මේ කතාව. ඉතින් මේ රාවණ රත්තුමා එයා ෆයිනල් බැටල් එකට මුහුණ දෙනවා මෙන්න මේ විදිහට රාවණ රත්තුමත් එක්ක. රාවණ රත්තුමා පෙන්නන්න. දැන් ඉතින් ඇවිදලා මට ගොඩක් මහන්සි. ඒ වගේම ගොඩක් බඩගිනි. ඉතින් මං ආව රාණි රෙස්ටුරන්ට් එකට. මේක තියෙන්නේ ගොඩක් ළඟ මීටර් 100 200ක් වගේ ළඟ. ඉතින් මම තෝරගත්තා බනානා ලීෆ් ලිමිටඩ් කියන සෙට් එක. ඒ වගේම වෝටර්මෙලන් ජූස් එකක්. ඉතින් මේ තමයි මම ඕඩර් කරපු කෑම එක. ඔයාලට බත් කේස් ආවොත් වෙජිටේරියන් නන් වෙජි ඕනම කෑම එකක් try කරන්න පුළුවන්. Hi. එහෙනම් අපි බතු කේව් වල හැම තැනකටම ගියා. පොඩි චැලෙන්ජ් එකක් එක්ක පටන් ගත්ත ගමන ටෙම්පල් කේව් එක ඩාක් කේව් එක නම් බලන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. ඒක වහලා තියෙන නිසා. ඊට පස්සේ කැෆේ විලා එක රාමායන කේව් එක හැම තැනකට මම ඔයාලව එක්කගෙන ගියා. ඒ වගේම ළඟ රෙස්ටුරන්ට් එකට ගිහිල්ලා අපි කොහොමද මේ ළඟ තියෙන ෆුඩ්ස් හැම දෙයක්ම බැලුවා. ඉතින් මට අන්තිමට ඔයාලට කියන්න තියෙන හොටෙල්ස් ගැන. ඔයාලා ලංකාවේ ඉඳලා එන කෙනෙක් නම් ඉතින් ඔයාලට බත්කේ සවටින් හොටෙල් එක එකමඩේෂන් හොයාගන්න ඕන නම් හරි ලේසි. පයින් ඇවිදගෙන යන දුරින් ඕන තරම් බජට් හොටෙල් තියෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මුළු ෆැමිලි එකත් එක්කම එනවා නම් ඔයාලා ටිකක් ලක්සරි හොටෙල් එකක් 4 ස්ටාර් 5 ස්ටාර් වගේ හොටෙල් එකක් බලනවා. ඒත් ළඟින්ම තියෙනවා හැම හොටෙල් එකක්ම හොයාගන්න හරි ලේසි. ඔයාලාට Google වලින් Traveloka trip.com Agoda වගේ වලින් ඇප්ස් වලින් හරි ලේසියෙන්ම හොටෙල් එකක් ඔයාලගේ බජට් එක හරියන ඔයාලා කැමති විදිහේ හොටෙල් එකක් හොයාගන්න හරිම ලේසි. ඉතින් අන්තිමට මට ඔයාලට කියන්න තියෙන්නේ කොහොමද බතු කේව්ස් වලට එන්නේ? බතු කේව්ස් කොහෙද තියෙන්නේ? ඉතින් ඒ ගැන කියනවා නම් බතු කේව්ස් තියෙන්නේ කුවාලාලම්පුර වල ගොම්බක් ඒරියා එකේ. ඉතින්
හරි ලේසි. ඔයාලට ඔයාලා එයාපෝට් එකේ ඉඳලා එනම නම් ඔයාලට එන්න පුළුවන් ට්‍රේන් එකේ, ඔයාලට එන්න පුළුවන් ටැක්සි එක, ඔයාලට එන්න පුළුවන් Grab. ලංකාවේ Uber වගේ Grab එකකින් ඔයාලට එන්න පුළුවන්. ඉතින් ඔයාලට ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඕනේ නම් ඔයාලා try කරන්න ට්‍රේන් එකේ එන්න. හරි ලස්සනයි. ඒ view එක ඉතින් ඒ ලස්සන view එකත් එක්ක ඒ වගේම ගොඩක් එක්ස්පෙන්සිව් නැහැ. පොඩි ගානකින් ඔයාලට එන්න පුළුවන්. ඒ වගේම කේල් අවට ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයාලා කොහේ හරි පිනෑන් ජෝහර් කොහේ හරි ගිහිල්ලා ඇවිල්ලා KLCC එකට එන කෙනෙක් නම් ඔයාලට එතනින් ට්‍රේන් එක අරගෙන එන්න පුළුවන් බතු කේව්ස් වලට හරිම ලේසි. ඉතින් එහෙම තමයි බතු කේව්ස් වලට එන්න පුළුවන්. හරි. එහෙනම් අපි අන්තිමටම කතා කරමු. මෙයාලා බලාගෙන ඉන්නවා මම තව මොන හරි දෙයිද කියලා. ඉතින් අපි අන්තිමටම කතා කරමු මගේ channel එක ගැන. හරි. මොකද්ද මගේ channel එක තමයි Winfly එක. ඉතින් මගේ මේ first video එක මං හිතනවා ඔයාලා හැම කෙනෙක්ම මට support කරයි කියලා. ඔයාලා ඒ වගේම ඔයාලා මැලේසියා ඉන්න කෙනෙක් නම් ලංකාවේ ඉඳලා මැලේසියාට එන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් බතු කේව්ස් වලට එන්න. ඉතින් එහෙම කිසි දෙයක් ඕනේ නැහැ. ඔයාලා ලෝකෙ කොහේ හිටියත් මගේ YouTube channel එකත් එක්ක එක්කලා ඉඳියොත් ඔයාලට ලෝකෙ හැම තැනකටම මැලේසියා වල හැම තැනකටම ඉස්සරහට apply කරන්න පුළුවන්. ඉතින් like කරන්න, share කරන්න, subscribe කරන්න, support කරන්න. ඒ වගේම ready වෙන මාත් එක්ක apply කරන්න. හරිද?